ඈතින්ම ගෙට්ටම් කරපු ස්පයිඩර්මෑන් පින්තූරයක් දුන්නා. සජිත අනුත්තර කියන්නේ වර්තමානයේ ආදරණීය තරුවක්නේ. ඔහු ආදරවන්තයෙක් කියන එක නම් හැමෝම දන්න දෙයක්. ඉතින් ඒ ආදරවන්තයෙන් ලැබෙන දේ ගැන ඔහු මෙහෙමයි කිව්වේ. සාමාන්‍යයෙන් තෑගි වර්ග දෙකක් තියෙනවනේ. ඒ කඩේකින් සල්ලි වලට ගන්න තෑගි සහ විශාල කාලයක් කැප කරමින් ආදරවන්තයෝ හදනවනේ ඔවුන්ගේම නිර්මාණ. ඉතින් මම කැමති මේ වගේ තෑගි වලට. මොකද මට හිතෙනවා ඒ තෑගි වල වටිනකම් වැඩි කියලා. ඉතින් ගිය වසරේ මගේ පෙම්වතිය මට තෑගි ගොඩක් එක්ක ඈම නිර්මාණය කරපු කාඩ් එකකුයි ඈ ඇතින්ම ගෙත්තම් කරපු ස්පයිඩර්මෑන් පින්තූරකුයි ගෙනත් දුන්නා. ඒ දුන්න කාඩ් එකේ ලස්සන දේවල් කියලා තිබුණා. ඒ දේවල් ඉතින් මට ගොඩාක් වටිනවා. ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවතත් video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.